ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද අපි ගෙදරදීම අයිසින් සීනි හදමු. මේක හරීම ලේසි දේවල් දෙකයි ඕන වෙන්නේ. හදිසියේ ගෙදර අයිසින් සීනි නැති වුණාම ඔන්න දැන් විසඳුමක් තියෙනවා. අයිසින් සීනි හදන්න ඕන වෙන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම් මෙතනින් බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකට subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් ක්ලික් කරන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අයිසින් සීනි හදන්න මට ඕන වෙන්නේ දේවල් දෙකයි. සීනි කෝප්ප එකයි, ඒ කියන්නේ ග්‍රෑම් 200යි, කෝන් ස්ටාර්ච් මේස හැඳි එකයි. කෝන් පිටි කෝන් ස්ටාර්ච් අතර වෙනස තමයි කෝන් පිටිවල ග්ලූටන් තියෙනවා, කෝන් ස්ටාර්ච් වල නැහැ. කෝන් පිටි කියන්නේ සම්පූර්ණ ඉරිඟු ඇටෙන්ම හදන එකක්. කෝන් ස්ටාර්ච් හදන්නේ ඉරිඟු ඇටේ කොටසකින් විතරයි. අයිසින් සීනි හදද්දී ඔයාලා කෝන් ස්ටාර්ච් ගන්න. මම දැන් බ්ලෙන්ඩර් එකට සීනි ටික එකතු කරනවා. කෝන් ස්ටාර්ච් මේස හැන්දත් එකතු කරන්න. දැන් හොඳට බ්ලෙන්ඩ් කරගන්න. මම මුලින්ම මේ වගේ කීප සැරයක් බ්ලෙන්ඩර් එක නවත්ත කොටා ගන්නවා. දැන් හොඳට බ්ලෙන්ඩ් කරගන්න. ඔයාලට මේකට ග්‍රයින්ඩර් එක, ෆුඩ් ප්‍රොසෙසර් එක ගන්නත් පුළුවන්. දැන් ආයෙත් නවත්ත කොටලා ඊට පස්සේ දිගටම කොටා ගන්න. දැන් ඔයාලා අයිසින් සීනි ටික වෙන භාජනයකට මේ වගේ මාරු කරගන්න. දැන් මේ වගේ අල්ලලා බලන්න. එතකොට සීනි කැට තියෙනවා නම් ආයෙත් ඔයාලට බ්ලෙන්ඩ් කරගන්න වෙනවා. ඔයාලට ඕන නම් මේක හොඳට හලලා ගන්න පුළුවන්. මේ අයිසින් සීනි වල නම් කැට නැහැ, හොඳට කෙටිලා තියෙන්නේ. ඒක නිසා මම ආයෙත් හලාගන්නේ නැහැ. ඔයාලට සීනි කැට තියෙනවද කියලා විශ්වාස නැත්නම් හලලා ගන්න. ඔයාලට මේ අයිසින් සීනි ඕනම රෙසිපි එකකට ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේව ගෙදරදීම හදලා බලන්නකෝ. මේ සම්බන්ධයෙන් ඔයාලට ගැටලු, අදහස්, යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.